අප්පට සිරි නාලියා, උඹ මොකෝ බං මේ පැත්තේ? මං මේ ශිවා අයියා හම්බෙන්න ආව බං. මොකෝ තාම මේ වැඩේ හරි ගියේ නෑ? නෑනේ බං. ඔන්න ඔය සයිප්‍රස් වැඩේ කල්ලි අයගේ. බහරේන් නම් ඉක්මනට කරලා දෙන්නම් කියන්නේ. මං මේ ආව ඒකට හා කියලා යන්න. ඉතින් බං ඒකේ කතා කරපු වෙලාවම කියන්න තිබුණානේ. මං දැන් උඹ හා කියන්න ආපු දුර. ඔන්න ඔය කොහෙටද බඳින්න බං සල්ලි වගයක් ඌ ඕනේ කිව්වා. මං මේ චේන් එක තියලා ඒකත් දීගෙන යන්න ආපු ගමන්. ඕ ශිවා වුණත් වැඩිය විශ්වාස කරන්න එපා බං කල්පනාවෙන් හොඳේ. ඌත් ඉතින් මේ ගමේ එකෙක් නෙමේනේ. ඌ හිටපු ගමන් ඉන්නවා හිටපු ගමන් නෑ. ඔය කතාවම කියලා තමයි මං සාගරිකට සල්ලි ටික දුන්නේ. වැඩේ හරියට නොකෙරුණොත් ත්‍රිවිල් එක ගත්තා මං ගියා. ශිවා මං ගැන නොදන්නවා වුණාට සාගරිකා මං ගැන දන්නවනේ බං. කොහොමින් කොහොමින් හරි උඹට මේ අනාතර මගදී මාව හම්බ වුනේ නැත්තම් උඹ පිටපාරෙම ගියානේ. මගුලක් කතා කරනවා මං දැන් උඹලා ගෙදරට ගිහිල්ලා දොරටත් ගහලා ආවේ. ඇයි බං අර ඌ ගෙදර ඉන්නවනේ. අපේ මාලන්. එහෙනම් ඌ දොර වහලා දාලා කොහෙට හරි යන්න ඇති. අනේ මන්ද බං. මේ ඒක නෙවෙයි. අර ලතිකා මිස්ගේ දුවට මොකද්ද බං වෙලා තියෙන්නේ? ඇයි මොකද්ද වෙලා තියෙන්නේ? ඒකේ ඊයේ පෙරේදා තව කොල්ලෙක් එක්ක අමාත්‍යාංශයට ගිහින් ඉදිරිමාන්නයට ගහන්න හදලලුනේ. අම්මප කියා.